අයි මේ මෙතනින් යන්න පුළුවන්ද? වතුර ගොඩක් තියෙනවද? යන්න පුළුවන් මල්ලි, ආයේ කිසි නෑ යන්න පුළුවන්. නෑ අයි ඉස්සෙල්ලත් මේ අතරින් ඇවිල්ලා තෙමුණ මාර විදිහට. අවුලක් නෑනේ යන්න පුළුවන් ෂුවර් නේ? ආයේ මල්ලි යන්න පුළුවන් යන්න පුළුවන් මන්නේ කියන්නේ යන්න පුළුවන්. ආ හරි thank you ඈ. අයියේ මේ අවුලක් නැද්ද? දනිස්ස ගාවට තියෙන වතුර. අවුලක් නෑ මල්ලි යන්න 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 පුළුවන් යන්න පුළුවන්. හරි හරි හරි. ආ. අයියේ මේ පිටු මේ බඩ ගාවට වතුර තියෙනවා. අවුලක් නැද්ද යන්න පුළුවන්ද? අවුලක් නෑ ඔය යන්න පුළුවන් යන්න පුළුවන් යන්න යන්න. හරි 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 හරි. අයියේ මේ ගිල දැන් නම් අවුල් අද. හෙලෝ හදිසි ඇමතුමකද? ඔව් මේ යන්න එපා කියද්දි එක්කෙනෙක් වතුර ගිහිල්ලා ගිලුණා. ඔව් කැලණි මුල්ලේ.